හොඳයි සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලන් ගෙදර තියෙන ශීතකරණය කොම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙන්නේ නැද්ද? විදුලි බල සැපයීම ලබා දුන්නාට කොම්ප්‍රෙසර් එක වැඩ කරන්නේ නැද්ද? කොම්ප්‍රෙසර් එක රත් වෙනවා විතරද කොම්ප්‍රෙසර් ගාවින් ශබ්දයක් එනවා. නමුත් කොම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙන්නේ නැද්ද? කොහොමද ඕගොල්ලෝ මේ දේවල් හදාගන්නේ? හරි මේ වෙනකොට මම කොම්ප්‍රෙසර් එකේ ටර්මිනල් කප් එක ගලවගෙන තියෙනවා. ඔයාලට පේනවා මෙතන කළු පාට කොටසක් හා සුදු පාට කොටසක් තියෙනවා. ඒ කියන්නේ කළු පාට කොටස කියන්නේ රිලේ එක මෙන්න මේ කොටස. ඔයාලට මෙන්න මේ විදියට මේ පේන විදියට මේ රිලේ එක ගලව ගන්න පුළුවන්. ඒක මේ සුදු පාට කොටස කියලා කියන්නේ ඕවර්ලෝඩ් එක. ඕවර්ලෝඩ් එකත් ඔයගොල්ලන්ට මෙන්න මේ විදියට ගලව ගන්න පුළුවන්. මම අද ඔයගලන්ට කතා කරන්නේ මේ රිලේ එක සම්බන්ධ විතරයි. ඕවර්ලෝඩ් සම්බන්ධ නෙමෙයි. රිලේ එක මේ වෙනකොට හීට් වෙලා තියෙනවා. කොම්ප්‍රෙසර් එකත් ඒ වගේම හීට් වෙලා තියෙනවා. ඔයාලට මේ රිලේ එකේ මෙතන ක්ලිප් එකක් තියෙනවා. ක්ලිප් එකෙන් ගලවගෙන ලොක් එකක් තියෙනවා. ඒ කවර් එක ගලව ගන්න පුළුවන්. කවර් එක ගලව ගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ රිලේ එක ඇතුලේ මොන වගේ තත්ත්වයක් තියෙනවද කියලා. ඔයාලට පේනවා මෙන්න මේ රිලේ එක ඇතුලේ තියෙන සුදු පාට ඩිෂ් එකක්. මේ ඩිෂ් එක සෙරමික් ඩිෂ් එකක්. මේක ඩිෂ් එක දෙපැත්තට සිල්වර් ආලේප කරලා තියෙනවා. මේ කොටසෙන් තමයි මේ කොම්ප්‍රෙසර් එක ස්ටාර්ට් වෙන්න ආධාර වෙන්නේ. රිලේ සම්බන්ධව වැඩිදුර විස්තර ඇතුව වීඩියෝ එකක් මම ඉදිරියට ඔයගලන්ට අරන් එන්නම්. දැනට මේ රිලේ එක කොහොමද රිපෙයාර් කරගෙන නැවත මේ කොම්ප්‍රෙසර් එක ස්ටාර්ට් කරගන්න කියන සම්බන්ධව විතරක් අපි බලමු. මේ ඩිෂ් එක පරණ ඩිෂ් එකක ඒ කියන්නේ කැඩිච්ච ඩිෂ් එකම පාවිච්චි කරලා කොහොමද අපි මේ කොම්ප්‍රෙසර් එක නැවත වරක් ස්ටාර්ට් කරගන්නේ. ඔයාට පේනවා මේ මං ගාව තියෙන තව පරණ රිලේ එකක්. ඒ රිලේ එකේත් අර මම කලින් කතා කරපු සෙරමික් ඩිෂ් එක කැඩලා තියෙන්නේ. නමුත් මේ පොඩි කොටසක් පාවිච්චි කරලා තියෙනවා. නමුත් මේ රිලේ එකත් වැඩ කරන තත්ත්වෙන් තියෙනවා. ඉතින් අපි බලමු මේ කැඩිච්ච සෙරමික් ඩිෂ් එකම පාවිච්චි කරලා කොහොමද මේ නැවත වරක් මේ කම්ප්‍රෙසර් එක ස්ටාර්ට් කරගන්නේ කියලා. ඔයාට
හොඳයි මං හිතනවා ඔයගලන්ට අනිවාර්යෙන් මේ වීඩියෝ එක පැහැදිලි වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක සම්බන්ධව මේ වීඩියෝ එකේ සඳහන් වන විදිහට ඔයගලන්ට මේ රිලේ එකේ ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යෙන් ඔකට හදා ගන්න පුළුවන්. එහෙම නැති වුණොත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ අලුතෙන් රිලේ එකක් දාන්න වෙනවා. ඉතින් ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා notification bell එක on කරලා තියාගත්තොත් මම ඊළඟට දාන මේ වගේ වැදගත් වීඩියෝස් ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.